ආයුබෝවන්. ඉතින් බාටෙන්ඩර් කෙනෙක් ඉනොවේටිව් අයිඩියා එකක් එහෙම නැත්නම් ඉනොවේටිව් රෙසිපි එකක් ඉදිරිපත් කරද්දි ගොඩක් වෙලාවට බාටෙන්ඩර් කෙනෙක් මුහුණ දෙන ප්‍රධාන චැලෙන්ජ් එකක් තමයි මේක හරි විදිහට කොහොමද ඩ්‍රින්ක් එකක් බවට පරිවර්තනය කරන්නේ, එහෙම නැත්නම් මේක කොක්ටේල් එකක් රෙසිපි එකක් බවට පරිවර්තනය කරන්නේ කොහොමද කියන එක. ඉතින් ඉතින් එයාලා කරන පොදු වැරද්දක් එහෙම නැත්නම් ගොඩක් අය කරන වැරද්දක් තමයි මේ ඉනොවේටිව් අයිඩියා එක එහෙම නැත්නම් මේ ඉනොවේටිව් රෙසිපි එක ගොඩක් වෙලාවට කොම්ප්ලිකේට් කරගන්න එක. ඉතින් ඉනොවේටිව් අයිඩියා එකක් එහෙම නැත්නම් මේ අපි කියන වෙනස් අයිඩියා එකක්, අලුත් අයිඩියා එකක් කියලා කියන්නේ ස්මාර්ට් අයිඩියා එකක් මිසක් කොම්ප්ලිකේටඩ් අයිඩියා එකක් නෙවෙයි. ඉතින් මූලික වශයෙන්ම ඔයා ඉනොවේටිව් අයිඩියා එකක් ඉදිරිපත් කරද්දි ඔයාගෙම ක්වෙස්චන් කරගන්න. ඇයි ඔයා මේ ඉන්ග්‍රීඩියන්ට්ස් පාවිච්චි කරන්නේ, එහෙම නැත්නම් මොකද්ද මේකේ කන්සෙප්ට් එක, මොකද්ද ඔයා දෙන්න හදන අයිඩියා එක, ඔයා පාවිච්චි කරන ඇල්කොහොල් බේස් එක මොකද්ද, ඇයි ඔයා ඇල්කොහොල් බේස් එක පාවිච්චි කරන්නේ වගේ දේවල් සම්බන්ධයෙන් පොඩ්ඩක් ඔයා ඔයාටම ක්වෙස්චන් කරගන්න. හැබැයි මේ හැම අයිඩියා එකක් ඇතුළෙම තියෙන්න ඕන ස්මාර්ට් අයිඩියා එකක්. එහෙම නැත්නම් සිම්පල් ස්මාර්ට් අයිඩියා එකක්. ලොකු දෙයක් එහෙම නැත්නම් අපි අර කියන්නේ මිනිමම් එෆර්ට් එකකින් මැක්සිමම් රිසල්ට් එකක් දෙන්න පුළුවන් දෙයක් තමයි ඔයාගේ මේ ඉනොවේටිව් අයිඩියා එක ඇතුළේ ප්‍රධාන වශයෙන්ම ගැබ් වෙලා තියෙන්න ඕන. ඒ වගේම තවත් කාරණාවක් තමයි ප්‍රැක්ටිකලි මේ ඉනොවේටිව් අයිඩියා එක ඔයාට කස්ටමර් ඉදිරිපත් කිරීමේදී ඔයාට ලේසියෙන් මේ ඔපරේෂන් එක ඇතුළේ මේක ඉදිරිපත් කරන්න පුළුවන්ද, එකවර කීපයක් ඉදිරිපත් කරන්න පුළුවන්ද, එහෙම නැත්නම් මේකට ඔයාට ලොකු කාලයක් ගත වෙනවද, ඒ වගේම තමයි ඔයාට මිස් ඇන් ප්ලස් කරගනිද්දී වුණත් මේකට ලොකු මිස් ඇන් ප්ලස් ප්‍රමාණයක් කරගන්න අවශ්‍ය වෙනවද? ඉතින් ඔන්න ඔය වගේ කාරණා සම්බන්ධනුත් අවධානය යොමු කරන්න. මොකද ප්‍රැක්ටිකලි මේක ඉතාමත් ලේසියෙන් පහසුවෙන් කස්ටමර් අතට යනවා නම් පොඩි එෆර්ට් එකක් ඇතුලේ ඒක තමයි අපි ඉනොවේටිව් ස්මාර්ට් අයිඩියා එකක් කියලා කියන්නේ. ඉතින් ඒ වගේම තමයි මේක ගානිෂ් කරද්දි වුණත් විශේෂයෙන්ම මේකට මේ ගානිෂ් පාවිච්චි කරද්දි ඒ ගානිෂ් එකත් කොච්චර ලේසියෙන් කරගන්න පුළුවන්ද, එහෙම නැත්නම් ඒ කොච්චර පහසුවෙන් ඒ දේවල් කරගන්න පුළුවන්ද, අපේ කන්සෙප්ට් එකට ගැලපෙනවද, ඒ වගේම තමයි ඒකේ තියෙන ෆ්ලේවර්ස් එහෙම නැත්නම් ගානිෂ් අපේ කොක්ටේල් එකේ තියෙන ෆ්ලේවර්ස් වලට ගානිෂ් එකෙන් මොන හරි බලපෑමක් ඇති වෙනවද වගේ දේවල් සම්බන්ධෙනුත් මූලික අවධානය යොමු කරන්න. ඉතින් ඔයා තේරුම් ගන්න ඕන දේ තමයි ඉනොවේටිව් අයිඩියා එකක් කියලා කියන්නේ, එහෙම නැත්නම් ඉනොවේටිව් රෙසිපි එකක්, ඉනොවේටිව් කොක්ටේල් එකක් කියලා කියන්නේ කොම්ප්ලිකේටඩ් අයිඩියා එකක් නෙවෙයි. කොම්ප්ලිකේටඩ් අයිඩියා එකක් නෙවෙයි, ඒක ස්මාර්ට් අයිඩියා එකක් වෙන්න ඕන. අපිට ඔපරේෂන් එකට බාධාවක් නොවෙන්න, එහෙම නැත්නම් ඒ කොටස ඇතුලේ අපි ඔයා හදද්දි, රයිට්, ඔයා ඉදිරිපත් කරද්දි, ඔයා ෆයිනලයිස් කරද්දි ඒක, රයිට්, ඒක විෂුවලි වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ඒක ගානිෂ් කරද්දි ඔය හැම දෙයකදීම කොම්ප්ලිකේටඩ් නොවන ස්මාර්ට් අයිඩියා එකක් බවට පරිවර්තනය කරගන්න ඔයාගේ ඉනොවේටිව් රෙසිපි. ඉතින් මේ වගේ දේවල් ගැන දැනගන්න, ඉගෙන ගන්න, හරි විදිහට බාටෙන්ඩර් කෙනෙක් විදිහට ඩෙවලොප් වෙන්න අපිත් එක්ක දිගටම රැඳී ඉන්න. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. අපි SL බාටෙන්ඩර්ස් එකට.